දැන් අපි ඉන්නේ ලංකාවේ දෙවනියට උස්සම දියඇල්ල ගාව. දියලු මැල්ල ගාව. මේක මීටර 220ක්. ඒ කියන්නේ අඩි 720ක් වගේ උසයි. කුණාගල ඔය තමයි මේක පටන් අරගෙන පහළට ඇදහැලෙන්නේ දියඇල්ල. පාර අයිනම තියෙන නිසා බලා ගන්න හරිම ලේසි පාර යන ගමන්. මේ තියෙන්නේ බෙරගල වැල්ලවායේ පාර. මේ පැත්තෙන් බෙරගල ඇවිල්ලා ඊට පස්සේ මේ පැත්තෙන් වැල්ලවායට යන්නේ. මේ අතට. ඉතින් මේ පාර අයිනම මේ පාලමුවලින් නම් මේ දියඇල්ල මේ විදිහට ලස්සනට බලා ගන්න පුළුවන්. අද වතුර ගොඩක් තියෙනවා. මොකද මේ වැස්ස දවසක දරුත් මේ වහින වෙලාව තමයි ඉන්නේ. ඒක නිසා දියඇල්ලේ වතුර අද ගොඩක් හොඳට තියෙනවා. පාරෙන් එහා පැත්තට ගිහලා බලමු පොඩ්ඩක්. ඉතින් ඇල්ල ගාවටම යන්න පුළුවන් පාර තියෙනවා. ඇල්ල පාම වලටම යන්න පුළුවන්. නමුත් අද වතුර ටිකක් සරයි. ඒ වගේම ගල් හිම ලිස්සන් නිසා පැතුලට යන්න.
ඔයාලට පේන ඇති උඩ මේ මීදුමෙන් පොඩ්ඩක් වැහිලා යනවා. මොකද මෙතන රස්ස නිසා දැන් මීදුම ටිකක් උඩට ඇවිල්ලා තියෙන්නේ. දැන් උඩ හරිය මේ හරිය වගේ මීදුමෙන් වැහෙනවා. ඉතින් වැල්ල ඇතුළට පොඩ්ඩක් යන්න කියලා බැලුවේ මෙතන තියෙන පාරෙන්. වැල්ල පාම වලට වගේ යන්න පුළුවන් මේකේ. පොඩ්ඩක් බලමු. හරි ඔන්න අපි දැන් දියලුම ඇල්ල පාම වලටම ආවා. බලන්න ඔය ලස්ස කියන මේ බීදුම වගේ යන්නේ අර වතුර වැටෙන බිඳිති ටික ලස්සනට යනවා බීදුම වගේ. මේ තමයි ලංකාවේ දෙවෙනියට උස්ම දියැල්ල දියලුම.
අද වතුර වැඩි නිසා මාරම ලස්සනයි. ළඟට යන්න බෑ. දැන් මේ හරියට ආවට පස්සේ නෑ වෙනවා. මොකද මේ වැටෙන වතුරෙන් එන මීදුම බිඳි තිබෙන නිසා මේ හරිය ඉන්නකොට සම්පූර්ණයෙන්ම නෑ වෙනවා. ඒ තරම් ලොකු වතුර ප්‍රමාණයක් මෙතෙන්දී මීදුම වගේ ගලාගෙන යනවා.